ආයුබෝවන්. ඔන්න අපි ආවා තනමල්ලිලා කාගිල්ස් බැංකුවට. තනමල්ලිලා කාගිල්ස් බැංකුවේ ඔන්න අද ඉඳන් ලොකු වෙනසක් වෙනවා. ඇත්තටම තනමල්ලිලා කාගිල්ස් බැංකුව ගැන කිව්වොත් එහෙම අපේ ගොවි ජනතාවට තියෙන එකම විශ්වාසනීය එකම බැංකුව. ඒ වගේම ඔන්න අද ඉඳගෙන තනමල්ලිලා කාගිල්ස් බැංකුවට එන ඔයාලට ඔයාලගේ සන්තකයේ තියෙන රත්තරන් වලට වැඩිම මිලක් ගන්න පුළුවන්. ඒ වගේම අඩුම පොලිය. ඒ වගේම මේ වෙලාවේ අපිත් එක්ක සම්බන්ධ වෙනවා කාගිල්ස් බැංකුවේ රන් අංශයේ ඉන්න අපේ ප්‍රධාන කළමනාකාරතුමා. අපි එයාගෙන් වැඩි විස්තර අහලා බලමු. සුබ උදෑසනක් තනමල්විල TV. ඇත්තටම අද අපි මෙතනට එක් රොක් වෙලා ඉන්නේ විශේෂ අවස්ථාවකට කාගිල්ස් බැංකු තනමල්විල ශාඛාවේ රන් ණය හා උකස් සේවාව අද අපි දියත් කරනවා. ඒත් එක්කම අපි ආරාධනා කරනවා තනමල්විල නගරයේ සියලුම ජනතාවට, ගොවි ජනතාවට විශේෂයෙන්ම ඔයගොල්ලන්ගේ මූල්‍ය අවශ්‍යතා සපුරා ගන්න ඔයගොල්ලන්ට පුළුවන් තනමල්විල ශාඛාවට එන්න. තනමල්විල ශාඛාවට ඇවිල්ලා ඔයගොල්ලන්ගේ රන් ආභරණ වලට ඉහළම වටිනාකමක් තනමල්විල ශාඛාවෙන් ලබා ගන්න පුළුවන් කාගිල්ස් බැංකුව වෙනුවෙන්. මේ වෙනකොට අපි කැරට් 22 රන් ආභරණයකට ඔයගොල්ලන්ට රුපියල් ලක්ෂ 2ක ඉහළ අත්තිකාරම් මුදලක් ලබා දෙනවා. ඒත් එක්කම කැරට් 24 රන් ආභරණයකට රුපියල් 2,18,000ක ඉහළම අත්තිකාරම් මුදලක් ඔයගොල්ලන්ට අපි ලබා දෙනවා. ඒ සඳහා අපි පොලිය වශයෙන් අය කරන්නේ මාසයකට 0.99ක් වගේ ඉතාමත් අඩු පොලි ප්‍රතිශතයක්. ඒත් එක්කම අපි සේවා ගාස්තු අය කරන්නේ නැහැ. ඒත් එක්කම වෙනත් සැඟවුණු ගාස්තු නැහැ. ප්‍රමාද වීම පොලි අමතර ගාස්තු අපි අය කරන්නේ නෑ. ඒ ආකාරයට මේ ප්‍රදේශයේ ජනතාවට තමන්ගේ කෘෂිකර්මාන්ත වැඩ කටයුතු සහ අනිකුත් ව්‍යාපාර වැඩ කටයුතු සාර්ථක කර ගැනීමට ඉතාමත් රුකුලක් වීමට අපි බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම ඔබට ඉතාමත් ඉක්මනින් කෙටි කාලයක් ඇතුළත සියලුම මුදල් අවශ්‍යතා සපුරා දීමට අවශ්‍ය කාර්යක්ෂම කාර්ය මණ්ඩලයක් සහ දැනුම සපිරි කාර්ය මණ්ඩලයක් අපේ ශාඛාවේ මේ වෙනකොට අපි දියත් කරලා තිනවා. ඉතින් ඔබ සියලු දෙනාට ආරාධනා කරනවා එන්න පැමිණිලා මේ රන් ණය අත්දැකීම විඳ ගන්න. බොහොම ස්තුතියි. කළමනාකාරතුමා. ඒ වගේම අපි තනමල්ලි අවට හැමෝටම මේ වෙලාවේ ආරාධනා කරනවා කාගිල්ස් බැංකුවට ඉක්මනට පැමිණෙන්න. ඇවිල්ලා ඔබගේ රන් භාණ්ඩේ මෙතෙන්ට තියලා අවශ්‍ය වැඩිම මිලක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තනමල්ලි ටීවී අපිත් එක්ක නිරන්තරයෙන්ම රැඳී සිටින්න මේ වගේ අලුත් අලුත් දේවල් අපි ඔයාලත් එක්කම සම්බන්ධ වෙමින් අපි ඔයාලට ඉදිරිපත් කරන්න සූදානම්. ජය වේවා. ජය වේවා.